තිබෙටේ පිහිටි ලැප්රං ආරාමය තොරතුරුත් සමගින් දැන්නවදානය විදෙස් පුවත් වෙත. ටිබෙටේ ඇම්ඩෝ ප්‍රදේශයේ මෙම බෞද්ධ ආරාමය පිහිටා තිබෙනවා. වර්ෂ 1709 ටිබෙට් ජාතික ජමයායම් පාශාලා නම් භික්ෂූකගේ මූලිකත්වයෙන් මෙම විහාරය ආරම්භ කළ බව සඳහන්. සාමනේර භික්‍ෂූන් වහන්සේලා 4009 එකවර නේවාසිකව අධ්‍යාපනය ලැබී හැකි ශාලා 18ක් ස්තූප මෙන්ම රමණීය විහාරාංග රැසකින් මෙම ආරාමය සමන්විතයි. චීන, ජපානය, මැලේසියාව, තායිලන්තය ඇතුළු බෞද්ධ රටවල් රසක ආභාෂයන්ගෙන් සමන්විත බිතුසිතුවම් සහ මෙහි පවතින කෞතුකාගාරය එරට මෙන්ම විදේශීය සංචාරකයන් රැසකගේ දැඩි ආකර්ෂණයට ලක්වන ස්ථානය බවට පත්ව ඇතැයි එරට මාධ්‍ය වාර්තා සඳහන් කරනවා. ඒත් සමගින් අදට නියමිත සුසන්දේශය පුවත් විකාශය නිමාවට පත්වෙනවා. YouTube සහ සුසන්දේශය Facebook පිටුව ඔස්සේ ලංකාවේ ප්‍රථම සහ එකම බෞද්ධ පුවත් විකාශය සමගින් ඔබට දිනපතා එක්විය හැකි. ඔබ සැමට සුභරාත්‍රියක්. සම්මා සම්බුදු සරණයි.